ආයුබෝවන් යාළුවනේ. ඔන්න අද මම ඔයාලට කියලා දෙන්නේ ගෙදර ඉඳලම ඔයාගේ ෆෝන් එකට ෆොටෝ එකක් පැහැදිලිව ස්කෑන් කරලා දාගන්නේ කොහොමද කියන එක පිළිබඳව. ෆොටෝ එකක් ස්කෑන් කරගන්නට අපිට යන්නට වෙනවා කමියුනිකේෂන් එකට. හැබැයි මම මේ කියලා දෙන්නේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගත්තොත් ඔබට කමියුනිකේෂන් එකට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි, එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාගේ ෆෝන් එකේ Play Store එහෙම නැත්නම් App Store තියෙනවා නම් මේ දෙකෙන් එකකට ලොග් වෙලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න tap to scanner කියලා. ඔන්න මගේ ෆෝන් එකේ සර්ච් කරලා තියෙන නිසා මේ විදිහට දෙනවා. මම ඒක ක්ලික් කරාම මෙන්න මේ වගේ app එකක් එනවා. මෙන්න මේ app එක install කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ ෆෝන් එකට install කරගන්න. හරි. අපේ ඉන්ටර්නෙට් එකේ ස්පීඩ් එක අනුව ඔන්න ඉන්ස්ටෝල් වෙනවා මගේ ෆෝන් එකේ නම් ඔයාලගෙත් මේ විදිහට ඉන්ස්ටෝල් වෙයි. මේක එච්චර MB ගණන් නැහැ. MB 28ක් වගේ තමයි තියෙන්නේ. සුළු වෙලාවක් තමයි ගත වෙන්නේ ඉන්ස්ටෝල් වෙන්න. හරි, ඔන්න මගේ ෆෝන් එකේ නම් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් අපි ඇප් එක ඕපන් කරගමු. ඇප් එක ඕපන් කරගත්තාට පස්සේ මෙන්න මේ වගේ වෙල්කම් ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. මේකදී අපි කන්ටිනියු කියන බටන් එක ක්ලික් කරන්න ඕන. හරි, ඊට පස්සේ මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේකදී අපිට තියෙන්නේ මේක සල්ලි දීලා ගන්න කියන එක තමයි. නමුත් අපිට ෆ්‍රී ට්‍රයල් වර්ෂන් එකක් තියෙනවා. මේ ට්‍රයල් වර්ෂන් එක තමයි අපිට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මේක අපිට තරම් වැදගත් වෙන්නේ නැහැ. මේකේ වම් අත පැත්තේ උඩ තියෙනවා ක්ලෝස් අයිකන් එක. මම නැත්නම් කතරේ ඒක ක්ලික් කරලා මම එතනින් අයින් වෙනවා. හරි, දැන් ඔන්න අපි ඇප් එකට ඇවිල්ලා ඉවරයි. මේ ඇප් එකේ දැන් අපිට තියෙන්නේ අපිට අවශ්‍ය පින්තූරය ස්කෑන් කරගන්න. මේකේ ඔයාලට පේනවා ඇති ප්ලස් අයිකන් එකක්. එහෙම නැත්නම් එකතු කිරීමේ ධන ලකුණක් තියෙනවා. මේ ධන ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට එනවා මේ වගේ කැමරා කියලා එකකුත්, ඒ වගේම ගැලරි කියලා එකක්. අපිට කැමරාවෙන් ස්කෑන් කරගන්න ඕන නිසා කැමරා කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ මෙසේජ් ටිකක්. මේ මෙසේජ් ටික එලව කරගන්න ඕන. ඊළඟ එකත් අපි එලව කරගමු. ඊට පස්සේ ඔයාගේ කැමරාව ඔන් වෙනවා. අපි කැමරාව ඔන් කරගත්තට පස්සේ ඔන් වුණාට පස්සේ අපිට අවශ්‍ය පින්තූරය අපි මේ විදිහට ફોකස් කරලා අපි ෆොටෝ එකක් ගහ ගන්නවා. ෆොටෝ එක ගහගත්තට පස්සේ අපිට මේ හතර වටේට මාජින් එක පෙන්නනවා. මේ මාජින් එක අපිට ඕන නම් අතින් එහාට මෙහාට කරලා වෙනස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අවශ්‍ය නැත්නම් අපි ඊළඟට next button එක ක්ලික් කරගමු. හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ. මේකදී අපිට තියෙන්නේ අපිට අවශ්‍ය පැහැදිලි ප්‍රමාණය තෝරගන්න. එහෙම නැත්නම් පැහැදිලි page එක තෝරගන්න. මම මේ විදිහට මට පැහැදිලි කියලා හිතන page එක තෝරගන්නවා. මෙන්න මේ ප්‍රෝ කියලා තියෙන්නේ. මේවා අපිට දාගන්න බෑ. මේවා සල්ලි දීලා ගන්න වෙන්නේ. නමුත් මට හිතෙන විදිහට මම මේක පැහැදිලි කියලා හිතනවා. මේක පැහැදිලි නිසා මම මේක සේව් කරගන්නවා. හරි, ඊට පස්සේ අපිට තව මේ පිටු විතරක් නෙවෙයි තව පිටු තියෙනවා කියලා හිතන්නකෝ. එහෙනම් tap to and new page කියන එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපිට ඉස්සෙල්ලා වගේම අපිට ආයෙත් කැමරාව ඔන් වෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය ඊළඟ පිටුව ස්කෑන් කරලා ෆොටෝ එකක් ගහගමු. ෆොටෝ එක ගහගෙන මම මේකත් මාජින් එක හදාගන්නේ නැතුවම next කරනවා. next කරලා මට පැහැදිලි කියන එක මම තෝරගන්නවා. මේ විදිහට මට හිතෙනවා මේක පැහැදිලි කියලා. එහෙනම් මෙන්න මේක මම තෝරගෙන save කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට මේ විදිහට තවත් ඕන තරම් pages අපිට දාගන්න පුළුවන්. මට මෙච්චරයි අවශ්‍ය කියලා හිතන නිසා මම මේක මගේ ඩිවයිස් එකට සේව් කරගන්න ඕන නිසා උඩ දකුණු අත පැත්තේ තියෙනවා down arrow එකක්. පල්ලෙහාට ඊතලයක්. මෙන්න මේ ඊතලය අපි ක්ලික් කරන්න ඕන. ක්ලික් කරාට පස්සේ අපිට දෙනවා ෆයිල් නේම් එකක් දාන්න. මම මේකට දානවා ABC කියලා ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන මම මේක ඕකේ කරනවා. ඕකේ කරාට පස්සේ අපිට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මේ ඉන්ටර්ෆේස් එකකින් අපෙන් අහන්නේ
PDF විදිහට සේව් කරගන්නවද එහෙම නැත්නම් මෙන්න මේ ඉමේජ් විදිහට එහෙම නැත්නම් ෆොටෝ එකක් විදිහට සේව් කරගන්නවද කියලා අහන්නේ. ඉතින් මේ ෆයිල් ටික මට ඕන PDF ෆයිල් එකක් විදිහට සේව් කරගන්න. ඉතින් PDF කියන එක ක්ලික් කරලා මේකේ මම ක්වොලිටි එක තෝරගන්නවා. low කියලා තියෙනවා, medium කියලා තියෙනවා, regular තියෙනවා. ඒ වගේම max කියලා එකක් තියෙනවා. මේක අපිට ගන්න බෑ. ඒක සල්ලි දීලා ගන්න ඕන. ඒ වගේම තව දෙයක් කියන්න ඕන. මේ app එක පාවිච්චි කරද්දී මෙන්න මේ වගේ ads play වෙන්න පුළුවන්. මේ ads play වුණොත් ඒතරම් හිතන්න එපා. තප්පර කීපයක් ඇතුළත මේ ads play වෙලා ඉවර වෙනවා. ඉවර වෙනවත් සමගම වම් අත පැත්තේ උඩින් close icon එකක් එනවා. එහෙම නැත්නම් දකුණු අත පැත්තේ close icon එක එනවා. ඒක ක්ලික් කරලා අපි ඉවත් වෙන්න ඕන. මේ ad වලින් තමයි මේ app එක හදපු කෙනාට සල්ලි යන්නේ. ඉතින් ඒ ගැන එච්චර හිතන්න එපා. තප්පර කිහිපයක් පමණයි මේක play වෙන්නේ. හරි. ඊට පස්සේ මම regular කියන එකේ තියලා මම මේක save කරගන්නවා. හරි. දැන් create PDF කියලා වැටෙනවා. අපේ මගේ ෆයිල් ප්‍රමාණය අඩු නිසා ස්කෑන් ප්‍රමාණය අඩු නිසා ඉක්මනටම මේක series එක complete වෙනවා. නමුත් pages වැඩි නම් ටිකක් වෙලා යයි. නමුත් බොහෝ වෙලාවක් නෙමෙයි. මේක series එක complete වුණාට පස්සේ අපි බලමු අපේ device එකේ මේක තියෙනවද කියලා. හරි. දැන් මම my file ගිහිල්ලා බලනවා මගේ document වල. document වල බලපුවාම මේකේ තියෙනවා tab scan කියලා scanner කියලා මේකේ මෙන්න මම abc කියලා save කරගත්ත pdf file එක තියෙනවා. open කරලා බලන්න මෙන්න කිසිම අපුරක් වඳ වෙන්නේ නැතුව ඉතාම පැහැදිලිව ලස්සනට scan වෙලා තියෙනවා. ඉතින් මේක back වෙලා කරගෙන ඉඳලා මේක share කියන බටන් එක ඔබලා මේක අපිට ඕන තැනක share කරන්න පුළුවන්. ඕන කෙනෙකුට share කරලා යවන්න පුළුවන්. WhatsApp ඕන එකකින් ඊමේල් පවා යවන්න පුළුවන්. හරි. මම හිතනවා මගේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා. වැදගත් වුණා නම් අපේ YouTube channel එක subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් අපි හමු වෙමු.